ඉන්නේ සාන්ත. සාන්ත කියන්නේ ඇත්තටම හරිම හොඳ අහිංසක ගුණවත් නැනවත් ළමයි. අයියෝ සාන්ත. සාන්ත ගැන අපි පස්සේ කතා කරමු. සාන්ත කන මේ රසම රස නාසිකුරන් එක හදන හැටි තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. ඉස්සෙල්ලාම චිකන් සහ ඉස්සෝ මේ වගේ පොඩි කෑලි වලට කපා ගන්නවා. ඊට පස්සේ අපි ඒකට chili paste, ලුණු සහ ගම්මිරිස් දාලා හොඳින් මිශ්‍ර කරගෙන පැත්තකින් තියාගන්නවා. අපිට තව ඕන වෙනවා පොඩියට කපාගත්ත සුදු ලුණු, ලුණු කොළ, බී ලුණු, බත්, සෝයා සෝස් වගේම ඉතුරු මිරිස්. එහෙම නැත්නම් ඔයාලට වේලිච්ච මිරිස් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් අපි තෙල් එකක් රත් වෙන්න තියලා ඒකට සුදු ලුණු, ඉදුණු මිරිස් දාගෙන ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ අපි කලින් මැරිනේට් වෙන්න තියාගත්ත ඉස්ස සහ චිකන් මිශ්‍රණය එකතු කරගෙන රසායනික ලුණුත් දාලා ඔයගලන්ට සීනිත් මේ වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. චිකන් ටික හොඳට තැම්බීගෙන එනකොට අපි ඒකට දාගන්නවා කුකුලෙක් දාපු බිත්තරයක්. මං කිව්වේ කිකිලියක් දාපු බිත්තරයක්. අන්තිමට අපි බත් ටික එකතු කරගෙන ඒකට ලුණු කලක් දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් ඉතින් බුල් සායකුත් දාගෙන සාන්ත කෑවා වගේ කන්න තමයි තියෙන්නේ. අට බඩගිනි. ඊයා පෙරේත ගාව ඒක දැකලා. මොකද ඔලුවේ කපනවා. චිකී ඊයා